ආයුබෝවන් ඔයාලා හැමදෙනාටම. මම ඔයාලට ෆ්‍රෙන්ච් මැකරෝන්ස් හදන්න කියලා දුන්නනේ. අද අපි ඒවා ස්මයිලි මැකරෝන්ස් කරමු. හරිම ලේසි. බබාලගේ උපන්දිනවලට විශේෂ සාදවලට ඔයාලට මේවා හදන්න පුළුවන්. මගේ වීඩියෝ වලට ඔයාලා කැමති නම් මගේ YouTube channel එකටත් subscribe වෙන්න. ඔයාලා දැනටමත් subscribe වුණේ නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා ඒ ළඟම තියෙන පුංචි සීනුවත් click කරන්න. මගේ වීඩියෝ එකට like එකක් දාලා යාළුවොත් එක්ක share කරන්නත් අමතක කරන්න එපා. මම දැන් මුලින්ම කලරින් එක හදාගන්න යන්නේ. මෙතන තියෙනවා අයිසින් සීනි මේස හැඳි එකක්. මම වතුර ටිකක් කළු පාට ෆුඩ් කලරින් ටිකක් දාගන්නවා. දැන් හොඳට මේ වගේ කවලම් කරන්න. මම දැන් S කට heart shape හදාගන්නයි යන්නේ. ෆොන්ඩන්ට් ටිකක් අරගෙන මේ වගේ ඔයාලට ඕන හැඩ ටික හදාගන්න. මේ වගේ ඇහි shape එකට හදලා මැදින් කළු පාට තිතක් තියන්න. එතකොට ඇහි shape එක හරි. heart shape එක රතු පාට කලරින් වලින් පාට කරගන්න. දැන් මම ස්මයිලි ෆේසස් අඳින තමයි යන්නේ. මේ වගේ ටූත් පික් එකක් විතරයි අපිට ඕන වෙන්නේ. අපි ෆොන්ඩන්ට් වලින් හදාගත්ත හැඩ අලවනකොට ඔයාලා වතුර චුට්ටක් ගාලා අලවන්න.
මේ තියෙන්නේ අපි හදාගත්ත ස්මයිලි මැකරෝන්ස් ටික. පුංචි බබාලගේ උපන්දිනවලට වෙනත් විශේෂ අවස්ථාවලට හොඳටම ගැලපෙනවා. ඉතින් ඔයාලත් මේවා හදලා පවුලේ අයත් එක්ක රස විඳින්න. මේ සම්බන්ධයෙන් ඔයාලට ගැටලු යෝජනා අදහස් තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.